ඔන්න අපි යනවා අපේ පිටිපස්සට. ඔන්න යනවා අපි යනවා. ඔන්න යනවා. ඔන්න අපේ වගා බිම් හදනවා තාම. හදන ගමන් තියෙන අපි කැලෑව මේ. පිටිපස්ස කැලෑව. එහෙ. ඉනි. නෑ නෑ ඔහොම තියමුන් දෙ. ඔය අල්ලගන්නකෝ. අර ඉන්නේ පොඩි සර්ප පැටියා. අපේ පොඩි පැටියා. හී මාව ගන්න. මේ අපේ අයියා ඈ. අර ඉන්නේ පැටියා. ඔන්න දැන් අපි ආව මුදා හරින්න යන්නේ. එයා දෂ්ට කරන්නේ නෑනේ. දෂ්ට නොකරන ශාක. ඉතින් එයා මාව තියාගන්නකෝ. අනේ මං හරි ආසයි. හය බිමින් තියන්න දැන්. යන්න පැටි. බයි ගියා..